හයි! මං අද ඔයාලව එක්කන් යන්නේ මට අලුතින්ම හම්බුණු ලස්සන ස්ටෝර් එකක් පෙන්නන්න. UK and Australia වලින් ඉම්පෝට් කරපු ක්වොලිටි ප්‍රොඩක්ට්ස් එකම තැනකින් ගන්න පුළුවන් ප්ලේස් එකක් තමයි මේ. මේ ලස්සන ස්ටෝර් එකට කියන නම තමයි ඉන්ෆියුෂන් ගැලරි. ඔයාලා බලනවා ඇති මේ ලොකේෂන් එක කොහෙද කියලා. මේක තියෙන්නේ කළුබෝවිල. හරියටම කිව්වොත් SDS Jayasinghe මාවතේ පෑන් ඒෂියා බැංක් එක ඉස්සරහා තියෙන බිල්ඩින් එකේ ෆස්ට් ෆ්ලෝර් එකේ. ස්පෙෂලි මෙතන තියෙනවා ඉම්පෝට් කරපු බේබි එසෙන්ෂියල් ගොඩක්. ඔයා අම්මා කෙනෙක් නම් ඔයාට මෙතන වැලියුබල් ප්ලේස් එකක්. Baby foods, baby care products, daily use කරන එසෙන්ෂියල්ස් and little ones වෙනුවෙන් අවශ්‍ය වෙන ක්වොලිටි අයිටම්ස් එකම තැනකින් ගන්න පුළුවන්. බේබි ෂොපින් කරන්න හරිම කන්වීනියන්ට් ප්ලේස් එකක් කියලා මට කියන්න පුළුවන්. එහෙමයි කියලා බේබි අයිටම්ස් විතරක් නෙමෙයි, ඉම්පෝට් කරපු ග්‍රොසරීසුත් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. ඔයාලා චොක්ලට්ස් වලට කැමති නම් මෙතන හොඳ චොක්ලට් කලෙක්ෂන් එකකුත් තියෙනවා. චොක්ලට් විතරක් නෙමෙයි, මෙතන ස්වීට්ස් ජාති කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි කොෆි ලවර්ස්ලාට නම් මෙතන අයිඩියල් ප්ලේස් එකක්. මොකද මෙතන කොෆි වර්ග ලොකු රේන්ජ් එකක් තියෙනවා මම දැක්කා. හැමතැනම ගන්න නැති ගොඩක් ප්‍රොඩක්ට්ස් මෙතන තියෙනවා. මං මෙහෙම කිව්ව නිසා නෙමෙයි, ඔයාලා ඇවිල්ලාම බලන්න ඕන ගොඩක් ඉම්පෝටඩ් කරපු ග්‍රොසරීස් වර්ග මෙතන තියෙනවා. මෙතන මම තව කැමතිම දෙයක් තියෙනවා, ඒ තමයි කොස්මැටික් සයිඩ් එක. හයි එන්ඩ් බ්‍රිටිෂ් කොස්මැටික් මෙතන ගොඩක් තියෙනවා. ගර්ල්ස් මට ඔයාලව රෙකමන්ඩ් කරන්න පුළුවන්, මොකද මෙතන ඇත්තටම හොඳ කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලත් වෙලාවක ඉන්ෆියුෂන් ගැලරි එකට ගිහිල්ලා බලන්න, ඔයාලටත් ආස හිතෙයි. UK and Australia products එකම තැනකින් ගන්න පුළුවන් බෙස්ට්ම ප්ලේස් එකක් කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් ඇවිත් බලන්න. Thank you for watching. Bye.